Hi foodies. ඔයාලා දන්නවා අපි සාමාන්‍යයෙන් හැම සතියකම අලුත් වීඩියෝ එකක් අරන් එනවා කියලා. හැබැයි මේ සතිය අපිට අලුත් වීඩියෝ එකක් කරගන්න බැරි වුණා එක එක හේතු හින්දා. හැබැයි ඉතින් අපේ වීඩියෝස් බලන කට්ටිය දැන් බලන් ඉන්නවා සතියට එක වීඩියෝ එකක් එනකම්. ඉතින් එහෙම එකේ අපිට excuses කියලා අනේ අපිට බැරි වුණා සමා වෙන්න කියලා. ඉතින් එහෙම සමා වෙන්න එකත් හරි නෑනේ නේ. ඉතින් අපි හිතුවා මොකක්ම හරි කමක් නෑ ඔයාලට පෙන්වන්න ඕන කියලා අද වීඩියෝ එකක් විදිහට. ඉතින් ඔහොම හිතාගෙන යද්දී අපිට හිතුණා අපි දෙන්න මේ YouTube channel එක පටන් ගන්න කලින් ඊට සෑහෙන කාලයකට කලින් අපි දෙන්නත් එක්ක කරපු පොඩි වීඩියෝස් ටිකක් ඔයාලට පෙන්වුවොත් හොඳයි කියලා. ඒකට නිමිත්ත කියනවා නම් මෙයා ඉස්සර ඉඳන් පුරුදු වෙලා හිටියා එක කම්පිටිෂන් වලට දාන්න. ඒ කියන්නේ Facebook එකේ තියෙන එක තරඟ වලට දාන්න. ඉතින් අපි දෙන්න හම්බුණාට පස්සෙත් අපි දෙන්න එක කියන්නේ මෙයා තමයි ඒකේ පෙරමුණ ගත්තේ. අපි දෙන්න දිගට මේක කරගෙන ගියා. ඉතින් එතකොට මමත් මෙයාට මට පුළුවන් සහයෝගය දුන්නා. ඒවා ඒ තරඟ වලට දාන්න. ඉතින් ඔහොම කරද්දි සමහර තරඟ තිබ්බා වීඩියෝස් හදලා තමයි මේ තරඟ වලට දාන්න තිබ්බේ. ඒ කියන්නේ එක ප්‍රොඩක්ට්ස්. ඒ ප්‍රොඩක්ට්ස් වල මොන හරි ප්‍රොඩක්ට් එක ළඟ තියාගෙන හරි ඒක භාවිතා කරලා හරි ක්‍රියේටිව් වීඩියෝස් කරලා දාන්න ඕන වෙන තරඟ තිබ්බා. ඉතින් අපි අද පෙන්වන්න යන්නේ අපි එහෙම ඒ වගේ තරඟ කීපයකට දාන්න හදපු වීඩියෝස් ටික. හැබැයි මේකේ ක්වොලිටි එක ගැන ගොඩාක්ම worry වෙන්න එපා. මොකද මේ අපිට කැමරාස් තිබෙත් නැහැ. ඒ කාලේ මෙහෙම equipment නැහැ අපිට කැමරාස් අනම්මනක් නැහැ. අපි මං ගාව තිබ්බ පොඩි ෆෝන් එකකින් මට මම Samsung හරි මොකක් හරි පොඩි ෆෝන් එකකින් ඒ ෆෝන් එකේ කැමරාවෙන් තමයි මේ වීඩියෝස් ඔක්කොම කරේ. ඒකින්ද ක්වොලිටි එක ටිකක් විතර දැන් ඉතින් මේ කැමරා වලින් කරන වීඩියෝස් වලට ටිකක් අඩු මට්ටමේ තියෙන්නේ. නමුත් මං හිතනවා ඒවත් ඔයාලට රසින්න පුළුවන් වෙයි කියලා. මුලින් ඒ ටික පෙන්නන්නම්. ඒ ටික බල්ලි ඉවරලා ඊට පස්සේ අපි කියන්නම් ඒ තරඟ වලින් අපි දිනුවද නැද්ද මොකද උනේ කියලා. අයියෝ සංග්ලාස් දාන්නේ. සංග්ලාස් දාන්නේ අවුවයි අම්බානකම එළියේ. අවුව නිසා. ඔව් නැත්නම් හිතයි මුන් ගෙදරට සංග්ලාස් දාන් ඉන්නෝ කියලා. අවුවට ඇස් දෙක පොඩි වෙනවා ඒකයි. ඔව් මෙහෙම ඔහොම කරන් තමයි කතා කරන්න වෙන්නේ. ඒකයි සංග්ලාස් දාන් ඉන්නේ. මුලින් වීඩියෝස් ටික බලලා ඉන්න. ඊට පස්සේ අපි කියන්නම් මේ තරඟවල මොනවද අපිට උනේ කියලා. එහෙනම් ඔන්න ඔයාලට බාරයි වීඩියෝස් ටික. ස්ට්‍රෙස්. පුංචි වෙනසක් හොඳටම ඇති. සොබාදම් මාතාව රැක ගන්න එක අපේ යුතුයකම. ඒ යුතුයකම අකුරටම ඉෂ්ට වෙන අනාගතයක් ගොඩනැගේවා. ඔබ සැමට ප්‍රීතිමත් නත්තලක් සහ සුබ නව වසරක්. පුංචි වෙනසකින් ලොකු පෙරලියක් ඇති කරන්න පුළුවන්. නව වසර සමරමු. අනතුරු අවම කරමු. ප්‍රීතිමත් නත්තලක්. සුබ නව වසරක්. Jingle bell, jingle bell, jingle bell rock. Jingle bells swing and jingle bell rings. Snowing and glowing are bunches of fun. Now the jingle has begun. Another year gonna be down and all of us are waiting for a prosperous new year. Here I am wishing you luck, fun and happiness everywhere you go. And especially don't forget to keep Mr. Pop with you wherever you go, because it will add more fun to every moment of your life. Merry Christmas and Happy New Year. නෝනේ ෆන් තමයි
එක රිච් වෙන වාසනාවන්ත නත්තලක් වේවා. ගෝල්ඩිත් එක්ක රසමස කෑමක් හදන්න යන්න හදන්නේ. ඉතින් මේකට මම යූස් කරනවා ගෝල්ඩි චිකන් ලින්ගුස්, ගෝල්ඩි චිකන් මීට් බෝල්ස්, ගෝල්ඩි චිකන් සොසේජස්. ඉතින් ගෙදර එක එක්කිනා එක එක රස වර්ග වලට එක එක ප්‍රොඩක්ට් එකට තමයි කැමති. ඉතින් මම හිතුවා මේ වර්ග තුනම යූස් කරලා එක ඩෙවිල් එකක් හදාගන්න. ඉතින් මේ ඩිෂ් එක හදාගන්න මම යූස් කරනවා කැබලි වලට කපාගත් අමු මිරිස්, මාළු මිරිස්, ලූණු, සුදු ලූණු සහ තක්කාලි. ඉතින් දැන් මම හදන්නේ මේ ගෝල්ඩි ප්‍රොඩක්ට්ස් අපිට අවශ්‍ය ආකාරයට කැබලි වලට කපාගන්න. ඔන්න ඉතින් අපි ගෝල්ඩි චිකන් සොසේජස්, චිකන් ලින්ගුස්, චිකන් මීට් බෝල්ස් කපාගෙන ඉවරයි. දැන් ඉතින් අපි ගිහිල්ලා මේ මික්ස් ඩිෂ් එක රසට හදාගමු. ඉතින් මේක පෑන් ෆ්‍රයි කරන හින්දා මම මුලින්ම මේකට පෑන් එකට තෙල් එකතු කරලා අවශ්‍ය පදමට සීසන් කරගන්න හදන්නේ. ඉතින් තෙල් ටික රත් වීගෙන එන්නේ. මම මේකට අපි කපාගත්ත ගෝල්ඩි චිකන් සොසේජස්, එතකොට චිකන් ලින්ගුස්, අන්තිමට චිකන් මීට් බෝල්ස් එකතු කරගන්න. ඉතින් මේක ලෙවල් එකක් හින්දා හොඳට බැදෙන්න දෙන්න ඕනේ. රන්වන් පාට වෙන තෙක් ටක් හරි ගන්න. රන්වන් පාට වෙන ගමන් සොසේජස් ටික මීට් බෝල්ස් ටික හොඳට බැදීගෙන එන්නේ. හොඳ සුවඳක් එනවා. ඉතින් අවශ්‍ය ප්‍රමාණයට ෆ්‍රයි වුණාට පස්සේ ඔයගලන්ට පුළුවන් අපි අර කපාගත්ත ද්‍රව්‍ය ටික එකතු කරගන්න. ඉතින් අපි මේ අනිත් ද්‍රව්‍ය ටිකත් එකතු කරගත්තට පස්සේ හොඳට සීසන් වෙනකම් මික්ස් කරගන්න ඕනේ. ඉතින් මේක අවශ්‍ය ප්‍රමාණයට ෆ්‍රයි වුණාට පස්සේ මම කුණු බඩු ටික එකතු කරගන්න හදන්නේ. මම මේකට යූස් කරනවා ලුණු, කෑලි මිරිස්, ගම්බිරිස්. මොකද ඒක තමන්ගේ රසය අනුව එකතු කරගන්න පුළුවන්. අපේ ගෙදර ඉන්න කට්ටිය පොඩ්ඩක් සැරට කනවා. ඒ හින්දා මේක ස්පයිසි ලෙවල් එකක් විදිහට තමයි අපි හදන්නේ.
ඉතින් කුළු බඩු ටික එකතු කරගත්තට පස්සේ අපි ආපහු හොඳට මේක මික්ස් කරගන්න. ඉතින් මේ ඩිෂ් එකේ රස තව වැඩි වෙන්න මම මේකට සෝයා සෝස් සහ සෝස් එකතු කරගන්න. ඉතින් මේ ඔක්කොම හොඳට මික්ස් වුණාට පස්සේ අන්තිමට තමයි මම තක්කාලි මේකට එකතු කරගන්නේ. ඔන්න ඉතින් ගෝලි chicken sausages, ගෝලි chicken lingus, එතකොට ගෝලි chicken meatballs use කරලා රසම රස මික්ස් ඩිෂ් එක අපි දැන් හදාගෙන ඉවරයි. ඉතින් නත්තල් කෑම මේසේ තවත් රසවත් කරගන්න මේ රසම රස ගෝල්ඩි මික්ස් ඩිෂ් එක use කරන්න පුළුවන්. ඉතින් ලබන්නා වූ නත්තල ගෝල්ඩි පවරි හැමෝටම රසබර නත්තලක් වේවා. ඔන්න ඉතින් ওই විදිය තමයි ඒ වීඩියෝස් ටික. දැන් ඔන්න වරදවා වටහා ගන්න එපා. අපි ඒ කිසිම විදිහේ ප්‍රොඩක්ට් එකක් ප්‍රොමෝට් කරා නෙවෙයි. ඉතින් ඒ අදාළ ප්‍රොඩක්ට්ස් වලින් තමයි මේ තරංග සැලසුම් සංවිධානය කරලා තිබ්බේ. ඉතින් ඒ නිසා තමයි අපිට මේ ප්‍රොඩක්ට්ස් ළඟ තියාගෙන එහෙම මේ වීඩියෝස් කරන්න උනේ. නැත්නම් මේගොල්ලෝ හිතේ අපි මේ වීඩියෝ එකෙන් මේ ප්‍රොඩක්ට්ස් ප්‍රොමෝට් කරා කියලා. නෑ එහෙම කිසිම දෙයක් නෙමෙයි. එතකොට ඒ තිබ්බ කම්පිටිෂන් එකට අදාළ ප්‍රොඩක්ට් එක තමයි ඒ වෙද්දි අපි යූස් කරලා තිබ්බේ. ඉතින් කියන සන්තෝසයි ඒ හැම තරඟකින්ම වගේ අපි දෙන්නා පළවෙනි ස්ථානය දිනාගෙන අපි ඊට අදාළ හොඳ තෑගි එහෙම දිනාගත්තනේ. ඉතින් අපිට ගොඩක් තෑගි හම්බුනේ මේ. ඒකේ අපි එකම එක කම්පිටිෂන් එක අපිට වින් කරන්න හම්බුනේ නැත්තේ ඒ තමයි බාලි ටුවර් එක. ඔයාලා දකින්න ඇති මම අර ඇනිමේෂන් වගේ එකක් හදලා තිබ්බා බාලි ගමන ගැන කරපු එකක්. ඒකේ මොකක් හෝ හේතුවක් මත ඒගොල්ලන් සිලෙක්ට් කරලා තිබ්බේ දාපු නිසදෙසක්. ඉතින් ඒ හින්දා ඒගොල්ලන් වීඩියෝස් වලට නෙමෙයි මේව කරලා තිබ්බේ නිසදෙසක්. ඉතින් ඒ හින්දා ඒක විතරයි අපිට වින් කරන්න හම්බුන්නේ නැත්තේ. අනිත් ඔක්කොම අපි පළවෙනි තෑග්ග වින් කරා. ඉතින් ඔය ටිකක් විතරයි ඔය දැම්මේ. ඉතින් ඔය වගේ තව වීඩියෝස් හදපු සෑහෙන්න වීඩියෝස් එහෙම තිබ්බා. ඉතින් ඒ නමුත් ඒවා අර එහෙම දාන්න තරම් සුසු මට්ටමක නෑ මේ වගේ එහෙම ප්ලැට්ෆෝම් එකක. ඉතින් ඒ තරඟට දැම්මට ඒක නිසා තමයි අපි මේ තෝරාගත්ත කීපයක් විතරක් දැම්මේ. ඉතින් අපි ඉතින් නැවතිලා නැහැ. අපි තාම මේ කම්පිටිෂන් වලට පොඩ්ඩ දානවා අපි තාම. ඒ විතරක් නෙමෙයි. අපි දැන් පොඩ්ඩක් අප්ග්‍රේඩ් වෙලා තියෙනවා. දැන් අපි ඕගලන්ට එක කම්පිටිෂන්ස් ගිව්අවේස් තියෙනවා. ඉතින් අපි ඉස්සර අපි කම්පිටිෂන් වලට සම්බන්ධ වුණානේ. දැන් අපි ඔයාලට කම්පිටිෂන් තියලා අපි ඔයාලට තෑගි දිනලා දෙනවා. ඔව්. තෑගි දිනන්න අවස්ථාවක් උදා කරලා තියෙනවා. ඉස්සරහට ගොඩාක් ගිව්අවේස් අරන් එන බලාපොරොත්තු වෙනවා. ඒ හින්දා අපිත් එක්ක ටච් එකේ ඉන්න ඕගලන්ටත් වින් කරන්න පුළුවන්. ඔව්. ඊළඟ සතියේ අපි අලුත් වීඩියෝ එකක් අරන් ඔයාලව අනිවාර්යෙන් හරි වීඩියෝ එකක් කරලා මොකක් හරි හොඳ විදිහේ අලුත් වීඩියෝ එකක් කරන් ඔයාලව හම්බෙන්න එන්න මේ වගේ පරණ වීඩියෝ පෙන්න ගන්න නෙවෙයි හරි අලුත් වීඩියෝ එකක් කරන් ඔයාලව වලම සතියේ හම්බෙන්න එන්නම් එතකන් අපිව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ඔබලා අපිව subscribe කරන්න ඒත් එක්කම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරෝතින් අපි දාන අලුත් වීඩියෝස් වල notification වලට ටක් ගන්නකොට ගෙන්න ගන්න පුළුවන්. ඒත් එක්කම අපේ Facebook page එකේ තියෙන Magic Compass ඒකටත් like එකක් දාන්න. එතකොට Instagram අපිව follow කරන්න. එහෙනම් හැමෝම පරිස්සමෙන් ඉන්න මේ දවස්වල මේ තියෙන කලබලකාරී තත්ත්වය මග ඇරලා යනකම්. එහෙනම් අපි ඉක්මනට ඔයාලව හම්බෙන්න එන්නම්. හැමෝටම ජය. ඉතින් ඒ හින්දා ඒකත් අමතක කරන්න එපා. අපි ඉස්සරහට giveaways ගොඩක් අරගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා. කප් කරන මොකක්ද මේ කරේ? කාකෝ ෂෝ. මේ අස්සට නවිලා කෑ ගන්න කාක්කොත්. ගොන්යක්කෝ.
මේ දාගෙන සරප්පුව ගල්ලා ගහන්නේ දෙන්න මට උඩ.